අයිබෝවන් අද දවසේ පුවත් ගැන පැත්ත ගියත් ඇත්ත කියන හිරු රාත්‍රී 9:30 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් ඔබ හමුවන මම මලින්ද තිරිමාන්න මම ප්‍රසාද නිමන්තිකා විජේරත්න ප්‍රථමයෙන් අවධානය යොමු කරන්නේ හිරු ප්‍රවෘත්ති සිරස්තල වෙත ප්‍රධාන පක්ෂ ඇතුළු පක්ෂ 9ක් බලන් සභා මැතිවරණයට නාම යෝජනා බාර දෙයි අදත් ස්ථාන කිහිපයක මැතිවරණ නීති උල්ලංඝනය කිරීම වන අලින් අල්ලා විකිණීමේ ජාවාරමක් පිළිබඳ මහව ප්‍රදේශයෙන් හෙළිවෙයි සංගකාර ටෙස්ට් තරඟ වාර්තා පොත අලුත් කරයි ICCA නව සංශෝධන වලට එරෙහි වීමට ශ්‍රී ලංකා ක්‍රිකට් තීරණය කරයි බස්නාහිර හා දකුණු පළාත් සභා මැතිවරණය සඳහා අපක්ෂ හා ස්වාධීන කණ්ඩායම් රැසක් අද සිය නාම යෝජනා බාර දුන්නා. මැතිවරණය සඳහා නාම යෝජනා බාර ගැනීම හෙට දහවල් 12 න් අවසන් වෙනවා. කොළඹ දිස්ත්‍රික්කයේ සඳහා ප්‍රධාන දේශපාලන පක්ෂ කිහිපයක් හා ස්වාධීන කණ්ඩායම් පහක් අද නාම යෝජනා බාර දුන්නා. එක්සත් ජනතා නිදහස් සන්ධානයේ නාම යෝජනා බාර දෙනු ලැබුවේ සන්ධානයේ මහලිකම් අමාත්‍ය සුසිල් ප්‍රේමජයන්ත හා කොළඹ දිස්ත්‍රික් කණ්ඩායම් නායක උදේ ගම්මන්පිලයන් මහතුරුන්ගේ ප්‍රධානත්වයෙන්. මේ ලේඛනයේ 43 දෙනා අතර අපේ හිටපු පළාත් සභාවේ මන්ත්‍රීවරු 26 දෙනෙකුත් නවක අපේක්ෂකින් 17 දෙනෙකුත් සිටිනවා. ඒ අනුව ඉතාම ශක්තිමත්, ජව සම්පන්න, තරුණ සියලුම ක්ෂේත්‍රයන් නියෝජනය වෙන අපේක්ෂක කණ්ඩායමක් සජ ජනතා නිදහස් සන්ධානයේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කයට ඉදිරිපත් කළා තිනෝ. මේ අතර ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයේද අද කොළඹ දිස්ත්‍රික්කයේ සඳහා සිය නාම යෝජනා බාර දුන්නා. මේ මැතිවරණ ව්‍යාපාරය අපි තම ශක්තිමත්ව ඉදිරියට රැයනවා ජනතාවගේ ආශිර්වාදය දවසෙන් දවස අපිට ලැබෙමින් පවතිනවා මේ රටේ විකල්පයක බලාපොරොත්තු ජනතාවගේ අපේක්ෂාව බවට පත් වෙලා තියෙනවා ඒ ජයග්‍රහණය කිරීම සඳහා අපි ඉතාමත් විනීතව විනයගරුකව මැතිවරණ නීතිවලට එකඟව ක්‍රියා කරන්න බලාපොරොත්තු වෙනවා මීට අමතරව මනෝ ගණේෂන් මහතාගේ නායකත්වයෙන් යුත් ප්‍රජාතන්ත්‍රවාදී ජනතා පෙරමුණ ශ්‍රී ලංකා කම්කරු පක්ෂය එක්සත් ලංකා මහසභාව සමාජවාදී සමානතා පක්ෂය හා නව සම සමාජ පක්ෂයද අද නාම යෝජනා බාර දුන්නා. ගම්පහ දිස්ත්‍රික්කයේ සඳහාද ප්‍රධාන දේශපාලන පක්ෂ අද නාම යෝජනා බාර දුන්නා. එක්සත් ජනතා නිදහස් සන්ධානයේ අද නාම යෝජනා පත්‍ර බාර දුන්නේ හිටපු බස්නාහිර පළාත් ප්‍රධාන අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතාගේ ප්‍රධානත්වයෙන්. අපේ ඉදිරිපත් කළ තියෙන ශක්තිමත් කණ්ඩායමක් අපි විශ්වාස කරනවා පසුගිය පළාත් සභා මැතිවරණයට වඩා ගම්පහ දිස්ත්‍රික්කයේ මන්ත්‍රී ධුර වැඩි කරගන්න පුළුවන්. ජෝ නමරතුංග මහතාගේ ප්‍රධානත්වයෙන් එක්සත් ජාතික පක්ෂය ගම්පහ දිස්ත්‍රික්කයේ සඳහා නාම යෝජනා බාර දුන්නා. දිස්ත්‍රික්කයේ කණ්ඩායම් නායක එඩ්වඩ් ගුණසේකර මහතාද මේ අවස්ථාවට සහභාගී වුණා. ඉලිමයි රජය කරන්නේ සාධාරණ ඡන්දයක් පවත්වන්න කියලා. එහෙම පැවැත්වුවොත් තමයි ප්‍රජාතන්ත්‍රවාදී නියම පිළිවෙලට මේ රටේ ක්‍රියාත්මක වෙන්නේ. එහෙම පැවැත්වුවොත් අනිවාර්යයෙන්ම ගම්පහ දිස්ත්‍රික්කයේ එක්සත් ජාතික පක්ෂය දිනනවා. ජනතා විමුක්ති පෙරමුණේ නාම යෝජනා පත්‍ර බාර දුන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත හේරත් හා දිස්ත්‍රික් කණ්ඩායම් නායක මහින්ද ජයසිංහ යන මහතුරුන්ගේ ප්‍රධානත්වයෙන් දුක් විඳින ජනතාවගේ සැබෑ ජනතා හඬ ජනතා විමුක්ති පෙරමුණ අපේ පක්ෂයේ දිනවන්න ගම්පහ දිස්ත්‍රික්කයේ ජනතාවගෙන් අපි ඉතා ඕනෑකමින් ඉල්ලා සිටිනවා ඔබේ වටිනා ඡන්දය සැබෑ ශක්තිමත් බලයක් පළාත් සභාවේ තුල ගොඩනගන්න ඔබේ වටිනා ඡන්දය ජනතා විමුක්ති පෙරමුණ වෙත දෙන්න කියලා ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂය ඇතුළු සෙසු දේශපාලන පක්ෂ හා ස්වාධීන කණ්ඩායම්ද අද නාම යෝජනා බාර දුන්නා. කළුතර දිස්ත්‍රික්කයේ සඳහා සඳහන නාම යෝජනා අමාත්‍ය කුමාර වෙල්ගම් මහතාගේ ප්‍රධානත්වයෙන් බාර දුන්නා. බොහෝ සාමකාමීව මේ මැතිවරණය කරන්න තමයි අපි හිතාගෙන ඉන්නේ. ඒ වගේම මැතිවරණ නීති නීති උල්ලංඝනය කරන්නේ නැතුව වෙන්න මැතිවරණ කරන විදිහටම තමයි අපි මැතිවරණ කරන්න බලාපොරොත්තු වෙන්නේ. ජනතා විමුක්ති පෙරමුණ නාම යෝජනා පත්‍ර බාර දුන්නේ ප්‍රධාන ලේකම් ටිලියන් සිල්ලා මහතාගේ මූලිකත්වයෙන්. මේ මොහොත වෙනකොටත් අපි මේ රට හදන්න පුළුවන් ගොඩනගන්න පුළුවන් ප්‍රතිපත්ති මාලාවක් ඉදිරිපත් කරලා තියෙනවා. යෝජනා මාලාවක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒවා පෙරදරි කරගෙන අපි ඉස්සරහට යන බලාපොරොත්තු වෙනවා. මේ පළාත් සභා මැතිවරණය මේ දේශපාලනයේ හැරුම් ලක්ෂ්‍ය බවට පත් කරගැනීම සඳහා අපි තම ශක්තිමත් කණ්ඩායමක් ඉදිරිපත් කළා. මේ අතර දකුණු පළාත් සභාව සඳහා ගාල්ල දිස්ත්‍රික්කයෙන් ජනතා විමුක්ති පෙරමුණ ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂය හා එක්සත් සමාජවාදී පක්ෂය ඇතුළු පක්ෂ හා ස්වාධීන කණ්ඩායම් කිහිපයක් අද නාම යෝජනා බාර දුන්නා. මාතර දිස්ත්‍රික්කයේ වෙනුවෙන් එක්සත් ජාතික පක්ෂයේ නාම යෝජනා පත්‍ර අද බාර දුන්නේ දකුණු පළාත් සභාවේ හිටපු විපක්ෂ නායක සිරි විජේවික්‍රම මහතාගේ ප්‍රධානත්වයෙන්. ජනතා විමුක්ති පෙරමුණේ නාම යෝජනා පත්‍ර සුනිල් හඳුනෙති මන්ත්‍රීවරයා බාර දුන්න අතර ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂය ඇතුළු පක්ෂ හා ස්වාධීන කණ්ඩායම්වල නාම යෝජනාද අද බාර දෙනු ලැබුවා. හම්බන්තොට දිස්ත්‍රික්කයේ සඳහා එක්සත් ජාතික පක්ෂයේ නාම යෝජනා බාර දුන්නේ කණ්ඩායම් නායක සෝමපාල ඒකනායක මහතා විසින්.
ජනතා විමුක්ති පෙරමුණේ නාම යෝජනා පත්‍ර එහි කණ්ඩායම් නායක නිහල් ගලපති මහතා විසින් ලබා දුන් අතර ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයේ කණ්ඩායම් නායක දේවක විරසිංහ මහතා විසින් එහි නාම යෝජනා පත්‍ර බාර දුන්නා. එක්සත් ජනතා නිදහස් සංධානයේ බස්නාහිර පළාත් සභාව සඳහා සිය සියලු නාම යෝජනා පත්‍ර අද බාර දුන් අතර දකුණු පළාත් සභාව සඳහා වන නාම යෝජනා හෙට පෙරවරුවේ බාර දීමට නියමිතයි. එක්සත් ජාතික පක්ෂයේ දකුණු පළාත් සභාවේ මාතර හා හම්බන්තොට දිස්ත්‍රික්කවලටත් බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයේ සඳහාත් නාම යෝජනා බාර දුන්නා. ජනතා විමුක්ති පෙරමුණ කොළඹ දිස්ත්‍රික්කයේ හැර මැතිවරණයේ පැවැත්වෙන සිසු දිස්ත්‍රික්ක පහ සඳහා නාම යෝජනා බාර දුන්නා. හෙට නාම යෝජනා පත්‍ර බාර දීමේ අවසන් දිනයයි. බස්නාහිර දකුණු පළාත් සභා මැතිවරණයට අදාළ පැමිණිලි 49ක් අද වන විට මැතිවරණ මහලිකම් කාර්යාලයට ලැබී තිබෙනවා. ඉන් වැඩිම පැමිණිලි සංඛ්‍යාවක් වාර්තා වන්නේ කොළඹ දිස්ත්‍රික්කයෙන්. මැතිවරණ නීති උල්ලංඝනය වන අයුරු අදත් දිස්ත්‍රික්ක කිහිපයකින් වාර්තා වුණා. බස්නාහිර සහ දකුණු පළාත් සභා මැතිවරණයේ නාම යෝජනා බාර දීම හෙටින් අවසන් වෙනවා. ඒ අනුව අද ප්‍රධාන දේශපාලන පක්ෂ එක් දිස්ත්‍රික්ක සඳහා නාම යෝජනා බාර දුන්නා. නාම යෝජනා බාර දීමෙන් අනතුරු ඇතම් අපේක්ෂකයින් මැතිවරණ නීති උල්ලංඝනය කර තිබෙනු දක්නට ලැබුණා. මේ අද පෙරවරුවේ කටුනායක කොළඹ ප්‍රධාන මාර්ගයේ සිදුව බණ්ඩාරවත්ත ප්‍රදේශයේදී අප වාර්තා කරු ලබාගත් දර්ශන පෙළ. එක්සත් ජනතා නිදහස් සන්ධානයේ ගම්පහ දිස්ත්‍රික් අපේක්ෂකයෙකුගේ ආධාරකරුවන් මෙලෙස රථ පෙළපාලියක නිරත වුණේ ප්‍රධාන මාර්ගයේ එක් මං තීරුවක්ද අවහිර කරමින්. ගම්පහ දිස්ත්‍රික් තවත් සන්ධාන අපේක්ෂකයෙකුගේ ආධාරකරුවන් පිරිසක් ගම්පහ දිස්ත්‍රික් ලේකම් කාර්යාලය අසලින් රථ පෙළපාලියක් ආරම්භ කර ගම්පහ මිරිස්වත්ත මාර්ගයේ මෙලෙස ගමන් ගත්තා. මෙතර නීති විරෝධී පෝස්ටර් හා බැනර් ප්‍රදර්ශනය කිරීමද මැතිවරණයේ පැවැත්වෙන පළාත් දෙක තුළම දක්නට ලැබෙනවා. මේ ගාල්ල නගරයේදී අද අප වාර්තා කරු ලබාගත් දර්ශන පෙළක්. ඇතැම් අපේක්ෂකයන් රජයේ දේපළ මැතිවරණ ප්‍රචාරණය සඳහා යොදාගෙන ඇති ආකාරයද දැකගත හැකි. කළුතර දිස්ත්‍රික් සන්ධාන පළාත් සභා අපේක්ෂකයෙකුගේ රුවරගත් මෙම පෝස්ටරය දක්නට ලැබුණේ ළංගම බස් රථයකයි. දින ගණනාවක් පුරා මෙම පෝස්ටර් ප්‍රදර්ශනය කෙරුණද ලංකා ගමනාගමන මණ්ඩලයේ බලධාරීන් හෝ පොලිසිය මෙම දැන්වීම් ඉවත් කිරීමට මෙතෙක් පියවරගෙන නැහැ. මේ අතර එක්සත් ජාතික පක්ෂ ආධාරකරුවන් පිරිසක් නීති විරෝධීව කළුතර දිස්ත්‍රික් ලේකම් කාර්යාල පරිසරයට ඇතුළු වීමට අද පෙරවරුවේ උත්සාහගෙන තිබෙනවා. මෙහිදී උණුසුම් තත්ත්වයක් හටගත්තේ පොලිසියේ වැළැක්වීමට උත්සාහ කිරීමේදී. මේ අතර කළුතර නගරයේ එක්සත් ජාතික පක්ෂ ආධාරකරුවන් පිරිසක් ගමන්ගත් රථයක දැන්වීමක් ඉවත් කිරීමට යමේදීද උණුසුම් තත්ත්වයක් ඇති වුණා. මැතිවරණ නීතිය උල්ලංඝනය කිරීමේදී මැතිවරණ කොමසාරිස්වරයාට ගත හැකි ක්‍රියාමාර්ග මොනවාද? අපි කරපු දේවල් සම්බන්ධයෙන් පහුගිය චන්ද්‍රගිරි සඳෙන් නඩු දෙකක් තියෙනවා අපිට. අපි බලය නැතිව කරයි කියලා. එක නඩුවක් ඉල්ලාස් කරගත්තා සුප්‍රීම කෝට් එකේ තිබිච්ච එක. අනිත් නඩුව කට් අවුට් ඉවත් කරයි කියලා. ඔයගොල්ලෝ කියනවා මේ බස් වල ඕන තරම් ගහලා තියෙනවා. වාහන දසදහස් ගණන් යනවා. ගරාජ් නම්බර් ගහපු වාහනවල දුවනවා. ඒ සේරම වැරදි පාලනය කිරීම ශ්‍රී ලංකා පොලිසියේ දේවල්. මේ සම්බන්ධයෙන් අප පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී අජිත් රෝහණ මහතාගෙන් විමසීමක් කළා. පොලිස් මූලස්ථානය මේ පළාත් දෙකේ පොලිස් ස්ථානාධිපතිවරු 153 දෙනාටම කොට්ටාෂ භාර පොලිස් අධිකාරී ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරීවරුන්ට නියෝජ්‍ය පොලිස්පතිවරුන්ට මේ සම්බන්ධයෙන් දැනුම් දීලා තියෙනවා. මැතිවරණ නීතිය මැතිවරණ පනතේ විධිවිධානව ක්‍රියාත්මක කරන ලෙසට යම් කිසි පොලිස් බල ප්‍රදේශයක පෝස්ටර් ප්‍රදර්ශනය වෙනවා නම් පෙළපාලියන්ට දෙනවා නම් එය ඒ ස්ථානාධිපතිවරයාගේ නොහැකියාව රාජකාරිය පැහැරහැරීමක් විදිහටයි අපි සලකන්නේ. එවැනි ක්‍රියා සම්බන්ධයෙන් පොලිස් මූලස්ථානයේ ඉතා තදින් ක්‍රියා කරනවා. අද මැතිවරණ නීති උල්ලංඝනය කළ පුද්ගලයින් අත්අඩංගුවට ගැනීමක් සිදු වූයේද? මේ මැතිවරණේ පටන් ගත්තට පස්සේ මේ වෙනතෙක් කිසිම අත්අඩංගුවට ගැනීමක් තවම සිදු වෙලා නැහැ. නමුත් අපි දැන් හෙට දිනේත් විශේෂ පොලිස් කණ්ඩායම් රාශියක් යොදවලා තියෙනවා පෙළපාලි නැවැත්වීමට, ඒ වගේම පෝස්ටර් කටවුට් ඉවත් කිරීමට. පාර්ලිමේන්තු කණ්ඩායම් රැස්වීමේදී කලහකාරී ලෙස හැසිරුණු එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී පාලිත තෙවරපෙරුම මහතාට එරෙහිව විනය පරීක්ෂණයක් පැවැත්වීමට එම පක්ෂය තීරණය කර තිබෙනවා.
එක්සජාතික පක්ෂයේ සභාපති පාර්ලිමේන්තු මන්ත්‍රී කබීර් හෂිම් මහතා හිරු ප්‍රවෘත්ති අංශයට සඳහන් කළේ තෙවර පෙරම මන්ත්‍රීවරයාට එරෙහිව ගන්නා විනය පියවර සම්බන්ධයෙන් ඉදිරියේදී දැනුම් දෙන බවයි. අද පෙරවරුවේ පාර්ලිමේන්තු සංකීර්ණයේ කමිටු ශාලා අංක 1 පැවති එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු කණ්ඩායම් රැසීමේදී පාලිත තෙවර පෙරම මහතා කලාකාරී ලෙස හැසිරී තිබෙනවා. කබීර් හෂිම් මහතා සඳහන් කළේ එෙහිදී විපක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා අපහසුතාවට පත්වන අයුරින් මන්ත්‍රීවරයා හැසිරී ඇති බවයි. සිද්ධිය සම්බන්ධයෙන් අප තෙවරක් පෙරමු මහතාගෙන් විමසීමක් කළා. මම එක්සත් ජාතික පක්ෂයේ මතුම ආසනයේ ප්‍රධාන සංවිධායකවරයා. මට තමයි සම්පූර්ණ බලතල දීදී. මේ බස්නායක පරස්සම ඇතුළේදී මගේ මතුම ආසනයේ දාපු එක පුද්ගලයෙක් පිළිබඳව මගේ තුන ඔබ්ජෙක්ෂන් එක. ඒ පුද්ගලයා සබරගමුවේ අපි නවත්තපු ගේක නැවතිච්ච ගෙදර ගෑනු ළමයව රේප් කළා. ඒ ළමයා වසවිල මැරුණා. ඒ පුද්ගලයා සම්බන්ධව මම ඔබ්ජෙක්ෂන් දෙලා හිටියේ මියාව දාන්න එපා කියන ඔබ්ජෙක්ෂන් දෙලා හිටියේදී ඊළඟට මගෙන් අහන්න නැතුව මම දැනුවත් වෙලා මගෙන් අහන්න නැතුව නොමිනේෂන් දීලා. මේ නොමිනේෂන් වලට මමගේ පුතාවත් දැම්මා. මේගොල්ලෝ දාන මගේ පුතාලා ලිස්ටින් අයින් කරනවා. ඇයි මට බෑ මගේ පුතාව මේ පොලිකාරත් එක්ක සම්බන්ධව දාන්න මට සදාචාර අයිතියක් නෑ. ඒකෝ නොමිනේෂන් බෝඩ් එක දන්නේ නැහැලු. නායකතුමා දන්නේ නැහැලු. මම කව නායකතුමනි ප්‍රශ්නයක් තියෙනවා. මට මේ ප්‍රශ්නේ විසඳුමක් දෙන්න පුළුවන් කවුද කියලා කියන්නේ කියලා. එහෙම මම අහනකොට නායකතුමා මට කෑ ගැව්වා. මම අපේ පුතාව තනගෙන දාන්නේ නැහැ. මට දැනුත් කතා කරලා මාලේ කිව්වා පුතාව අරගෙන කියලා. මගේ පුතාව මම දානවා. හැබැයි මගේ ජාතකය මම වෙනස් කරන්න ඕනේ. මෙම සිද්ධිය වන අවස්ථාවේදී එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන අඛිල විරාජ් කාර්යවසම් සහ රංජන් රාමනායක යන මහතුරුන්ද එම ස්ථානයේ සිටි බව වාර්තා වුණා. මේ පිළිබඳව අදහස් දැක්වූ රංජන් රාමනායක මහතා සඳහන් කළේ පාර්ලිමේන්තු කණ්ඩායම් රැසීමේදී පාලිත තෙවරක් පෙරමු මන්ත්‍රීවරයා කලහකාරී ලෙස හැසිරුණු බවයි. එහෙත් ඒ සම්බන්ධයෙන් කිසිදු ප්‍රකාශයක් ලබා දිය නොහැකි බව රාමනායක මහතා මෙන්ම අඛිල විරාජ් කාර්යවසම් මහතාද ප්‍රකාශ කළා. කෙසේ වෙතත් පාලිත තෙවරක් පෙරමු මන්ත්‍රීවරයා සම්බන්ධයෙන් ගන්නා ඉදිරි ක්‍රියාමාර්ග පිළිබඳව එක්සත් ජාතික පක්ෂයේ සභාපති පාර්ලිමේන්තු මන්ත්‍රී කබීර් හෂිම් මහතා මෙලෙස අදහස් දැක්වුවා. අද පාර්ලිමේන්තු කණ්ඩායම් රැසීමේදී ෆයින් බස් වීමක් වුණා පාලිත තෙවරක් පෙරමු මන්ත්‍රීමයි නායකත්ව මණ්ඩලයේ සාමාජිකයෝ අතර ඒ උණුසුම් තත්ත්වයක් ඇති වුණා. නමුත් ඊට පස්සේ ඒක සාමකාමීව විසඳුණා. මේ කටයුතු කිරීම සඳහා අපිට තාම කියන්න බෑ. අපි හමු වෙලා තමයි තීරණයක් ගන්න. දැනට නායකත්ව මණ්ඩලයේ යෙදිලා ඉන්නේ නාම යෝජනා අවසන් කිරීම සඳහා. ජාතික ව්‍යාපාර කළමනාකාරීත්ව ආයතන සංශෝධන පනත් කෙටුම්පත අද පාර්ලිමේන්තුවේදී විවාදයට ගත්තා. එහිදී රටේ රැකියා ගැටලුව සහ ආර්ථික තත්ත්වය පිළිබඳ වාද විවාද ඇති වුණා. ඒ පිළිබඳ තොරතුරු ඇතුළත් මෙති සභේ විශේෂාංගය දැන්. අද අපි උගතුන් නිර්මාණය කරන්නේ විභාග පාසල් ජය නිර්මාණය කරනවා. සහතික තියෙන අය නිර්මාණය කරනවා. නමුත් උගතුන් කියන කණ්ඩායමද නිර්මාණය කරන්නේ නැහැ. මේ SB අමතුවා පුදුන අර නායකත්ව පුහුණු පාන මේක. ඒක හොඳයිද නරකයිද? පිපාසයට දිය පොදක් වගේ ඒ දෙත් හොඳයි. තමුන්ගේ දේවල් උගස් තියලා හරි දරුවන්ට උගන්වන එක තමයි දෙමව්පියන්ගේ දේ. නමුත් මම දකින්නේ රජය අන්න එක දඩමීමා කරගෙන මේ ලෝකෙට ගැලපෙන විශ්වවිද්‍යාල නිර්මාණය කරන්න නැතුව මේක හදනවා. ප්‍රකාශයට පත් කරලා තියෙද්දිත් කිරිපිටි මිල වැඩි කරා. පොඩි ගානකින් නෙමෙයි වැඩි කරේ. ඒකෙන් තේරෙන්නේ මැතිවරණය පස්සේ තව බොහෝ දේවල් වැඩි කරන්න තියෙනවා. මේ රටේ මිනිස්සු ජීවත් වෙන හැටි ගැන ඇයි මේ ආණ්ඩුව අවධානය යොමු කරන්නේ නැත්තේ? බෙහෙත් ටික නෑ ඔබතුමා අනේ. හරි මම කියන්න. එහෙනම් උත්තර දෙන්න. මේ නියෝජ්‍ය අමතුමා නිින්දෙන් නැගිටලා තියෙන්නේ. මොකද දන්නවද? තමුන්නාසේ එන්න කුලියපිටිය රෝහලට. අද වෙනකන් ඒක බලන්න ගිහිල්ලා අවශ්‍ය උපකරණ තියෙනවද? සල්ලාගාරයක් තියෙනවා 50,000 යන එක. 50,000 යන සල්ලාගාරයක් තියෙන්නේ. තමුන්නාසලා හිතාන් ඉන්නවා මේ ඔක්කොම සර්ව සම්පූර්ණයි කියලා. තමුන්නාසේ හොයලා බලන්න මේ රටේ පෞද්ගලික ලේ පරීක්ෂා කිරීමේ ආයතන කොච්චරද කුලියපිටිය කියද්දිද කියලා බලන්න. ඒ මොකද හේතුව? මේ අමතුමා හොඳ නෙමේ. ඒක කරගන්න පුළුවන්කම නැහැ රෝහලට. මේ රට ඇතුලේ අවශ්‍ය මානව සම්පත නැහැ. 235,000 අතරින් සාමාන්‍ය පෙළ උසස් පෙළ සමත් දරුවෝ හැමදාම මැති ඇමතුරු දේශපාලනඥයෝ පස්සේ යනවා. ගිහිල්ලා ඔවුන්ගේ අම්මලා කියන්නේ මොකද්ද? සාමාන්‍ය පෙළ හොඳට සමත්, උසස් පෙළ සමත්. මෙයා කම්පියුටර් ක්ලාස් එකකටත් ගියා, ස්පෝකන් ඉංග්‍රීසි ක්ලාස් එකකටත් ගියා. මොකක් කරි එකට තල්ලු කරලා දෙන්න කියලා. උංගක් අම්මලා ඇවිල්ලා කියනවා පුතෙක් නම් වරායට තල්ලු කරන්න මූදට නැතුව.
Samara amma lagi eno banku ke dalah den. Beri mau baca ham amma lagi eno. Aduh magane le banku dari melam ya dalah den lagi. Mereka tamai ett. Eni sa tamai burtiya punwa nipunata sanwardan amatyaanse. Adhyapan amatyaanse. Usas adhyapan amatyaanse. Api ekatuila. Merate upan upan parampara wala daruant. Jiwite di me wede pilih wala api aram bakal lati eno ayikine ke. Mamme awastavidi mata karanta kemati. Ada tharuni ante sidde wela tienne. Walapatte gaskapand. Ada tharuni ante sidde wela tienne. Kasino sahala wala wede karan. Ada tharuni ante sidde wela tienne. Niti virodi. Etanol jangwaram wala rasa wala tean. Hemat rasa waknetang. Kimul hunek per ata patoga tu tek jiwat tienne bongkak kari pulu. Geder inne hunek utu jiwat tienne beri tatya kati wela tienne. Merate ikhlas sebisbanda hak. Taruna tarunio amu ame teru dan dami me wakima eksa jadi bakse bargadi sandaha pelamu bu pradan desbahan pakse damai janata vimukti beruna mewa rahas nemei samanya peling usas peling visidyale te yanda beri wena taruniyat yanda pehadiri mawata khadala oun desiya wasen videsiya wasen honda rekia wilanda polatula unta pehadiri gamanak nirmane wena අපේරටේ කලමනාකාරීත්වයේ බලදායිතාවේ වැඩි දියුණු කරන්න තරුණ ජව සම්පන්නේ තරුණ පරපුර ඒ ශේෂයට ගන්න තියෙන ඉතාම වැදගත් ආයතනයේ අද මේ උත්තරීතර පාර්ලිමේන්තුවේ කතා කරද්දී ජනතා විමුක්ති පෙරමුණ ඒ තරුණයන් වෙනුවෙන් හොඳක් හෝ නරකක් කියන්න කට ඇරිච්ච නැති එක පිළිබඳව අපේ කනගාටුව ප්‍රකාශ කරන්න ආණ්ඩුවට ඡන්දේ දුන්න අය අද හැංගි හැංගි ඉන්නවා කියලා ජනතා විමුක්ති පෙරමුණේ නව නායකයා කියනවා. එතුමා එහෙම කියන්නේ ඇයි කියලා දැනගනිමු. රට වට කර බැඳත් කට වට කර බඳින්න බැරි වැට නැති කටෙන්. අපි සිංහල ජනතාවගේ ප්‍රශ්න කතා කරන කිසිම හරකෙක් ඕ පාර්ලිමේන්තුවේ නැහැ. ඒ ඉන්න ඔක්කොම තනකොළ කාපේ උන්. ඇයි? සල්ලි වලට යටත් වෙලා. මෙහෙම විනාශ වෙච්ච පාර්ලිමේන්තුව විනාශ වෙච්ච යුගයක ඉන්න අපිට ආණ්ඩුව පෙරලා ගන්න බැරි වෙලා තියෙන්නේ මම දකින්න විදියට අපි ගැන විශ්වාස කරන්න නැති නිසා එක්සත් ජාතික පක්ෂය මැතිවරණයක් තියෙන බව දන්නවා දන්නා වගේම පරදින බවත් දන්නවා ඒ වගේම 25 දෙනාගේ ලයිස්තුවට 25 දෙනෙක් හොයා ගැනීමේ ප්‍රශ්නය තදින්ම එක්සත් ජාතික පක්ෂයට දෙනවා තමුන්නාන්සලා කොහොම කිව්වත් මිනිස්සුන්ට බඩු මිල අමාරු නම් හැම ඡන්දෙකින්ම බුලත් කොලේට කතර ගහලා අපිට ආණ්ඩුවට මේ තරම් ශක්තියක් දෙයිද මිනිස්සු කියන එක තමයි ආණ්ඩුවේ ඇමතිවරුන්ගේ ඔලොමොට්ටල කතාව එක්සත් ජාතික පක්ෂයවත් පන්සේකලාවත් ජනතා විමුක්ති පෙරමුණවත් අපිට අභියෝගයක් නැහැ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ගැන කියන දෙන ජීවිත කර ඡන්ද එතකොට තමයි අඩුම තරමේ මේ ආණ්ඩුව කරන දේවල් පාලනය කරගන්න පුළුවන් අද ආණ්ඩුවට කියන්න බෑ අපි ආණ්ඩුවට ඡන්දෙ දුන්නේ කියලා හැංගි හැංගි තමයි ඉන්නේ ඇයි කරන වැඩ අනුමත කරන්නේ ජනතා විමුක්ති පෙරමුණ අද අවසන් ගමන් ගිහිල්ලා ඉවරයි හෙට අනිත් වල කබල පෙට්ටිය දාලා එන ගහන්න මේරේ ජනතාව ලැස් වෙලා ඉන්නවා කියන එක මේ වෙලාවේ මතක් කරන්න ඕන ඔබ නැවතත් හිරු ප්‍රවෘත්ති සමගින් හැටන් දිමුල පතන ප්‍රදේශයේදී අදාළුවීම බස් රථයක් ප්‍රපාතයකට පෙරළීමෙන් බරපතල තුවාල ලැබූ 12 දෙනෙක් නාවලපිටියේ මූලික රෝහලට ඇතුළත් කළා. මෙසේ අනතුරට ලක් වුණේ ආමංගල උත්සවයකට සහභාගී වී ආපසු එමින් සිටි පිරිසක් රැගත් පෞද්ගලික බස් රථයක්. බෝගවත්ත මල්දෙණිය මාර්ගයේ රාවණාගොඩ පිරිවෙනසලදී මෙම අනතුර සිදු වුණා. ඒ අදාළුවීම එකට පමණ. බස් රථයේ මාර්ගයේ නිවතට පැන අඩි 20ක පමණ ප්‍රපාතයකට පෙරළී ගොස් තිබෙනවා. පොලිසිය පැවසුවේ අනතුර සිදුවන අවස්ථාවේදී බස් රථයේ මගින් 29 දෙනෙක් ගමන් කර ඇති බවයි. ප්‍රදේශවාසීන් එක්ක තුවාලකරුවන් පෝඩලෝය මල්දෙණිය ප්‍රාදේශීය රෝහලට රැගෙන ගොස් තිබෙනවා. තුවාලකරුවන් අතර රේදුරු ඇතුළු පිරිමි 13ක්, කාන්තාවන් 12ක් සහ කුඩා ළමුන් 4 දෙනෙක් සිටිනවා. වංගුව ගන්නකොට කරවලේ පේන්නේ නැතුව ගියා. බොඩ බස් එකේ මේ අහම පාරමියම් බ්‍රේක් ගන්න නැතුව වගේ ගියා. ගන්නකොට ගැට හැප්පුණා. අපිලා පිටිපස්සට ගියා එහෙම අනිත් පැත්තට. ඉන් බරපතල තත්ත්වයේ පසුව 12 දෙනෙක් නාවලපිටියේ මූලික රෝහලට මාරු කරවා තිබෙනවා. අලව ප්‍රදේශයේ සිට බෙරවාන ප්‍රදේශයේ අමංගල උත්සවයකට සහභාගී වී නැවත අලව බලා ගමන් කරමින් සිටි පිරිසක් මෙම අනතුරට ලක් වුණා.
උණහපුළු වාට උගේ පැටවා මැණිකක් යයි ජනවහරි දී කියවෙන්නේ කුමන විරූපී පෙනුමක් තිබුණද මවකට පියෙකුට තම දරුවා වටිනා බව පැවසීමටයි. එහෙත් වත්මනෙහි සමාජ ආර්ථික දුෂ්කරතා හමුවේ මව්පිය සෙනෙහසද වෙනස් වන අවස්ථා දැන් දැන් අපට සුලබව අසන්නට දකින්නට ලැබෙනවා. ඊයේ රාජාංගනීය ප්‍රදේශයෙන්ද එවැනි ශෝකජනක පුවතක් අසන්නට ලැබුණා. රාජාංගනය යාය 14 ප්‍රදේශයේ කුඹුරක් අසල සුනකේකු ඇදගෙන යමින් තිබූ බිලිඳෙකුගේ මලසිරුරක් ප්‍රදේශවාසියෙකුට හමු වූයේ මීට දින දෙකකට පෙරයි. ඔහු එය අසල ගසක එල්ලා තබා පොලිසියට කළ දැනුම් දීමෙන් පසුව ඒ පිළිබඳ පරීක්ෂණ ආරම්භ කළා. බල්ලෙක් මොකද්ද උස්සගෙන එනවා. දඩේමක් කරගෙන. ළඟට ගිහිල්ලා බලාපුවාට මේ උඩු බැල්ලෙන් වැහලා මුණින් වැහලා තිබුණා. මං අනිත් පැත්ත හරවලා ලී කැලලකින් අනිත් පැත්ත හරවලා බැලුවා බලාපුවානම පිරිමිලා මේ කෙහෙල් පට්ටයක් අරගෙන මං කකුලට දාලා අර කරඳ ගහේ එල්ලලා ගෙදර ගියා. පරීක්ෂණ ආරම්භ කළ පොලිසියට ප්‍රදේශයේම පදිංචි යුවලක් පිළිබඳ තොරතුරක් ලැබෙන්නේ ගම්වාසීන්ගෙන්. එම යුවල මෙම සිරුර හමුවීමට පසු දින නිවසින් පිටත්ව ගොස් තිබුණා. ඊයේ දිනයේ එම යුවල පොලිසිය සැකපිට අත්අඩංගුවටගෙන අදාළ බිලිඳා පිළිබඳ ප්‍රශ්න කර තිබෙනවා. එහිදී අනාවරණ වී ඇත්තේ අදාළ සැකකාර පියා මෙම දරුවාගේ හුස්ම හිරකර ඝාතනය කර පසුව ගෙවත්තේ වළදමා ඇති බවයි. මෙම දරුවා පිළිසිඳ ගැනීම පිළිබඳ ප්‍රදේශවාසීන්ගෙන් වසංකරගෙන සිටි මෙම යුවල ඒ දරුවා ගබ්සා කිරීමටද කීප වතාවක් උත්සාහ දරා තිබුණා. මෙම යුවලට හය හැවිරිදි ආබාධිත දැරියකද සිටින අතර ඇය සුව කර ගැනීමට ඔවුන් විශාල වියදමක්ද දරා ඇතැයි සඳහන්. දැන් ඉන්න දියණිය අවුරුදු 7ක වයස ඇති. නමුත් එයා ගොඩාක් රෝගාතු ළමේ කුලී වැඩේ කරලා බේත් කොහොම හරි හොයාගෙන මේ ළමයා ජීවත් කරනවා. දැනටත් මේ දරුවා ඉන්නේ රෝගාතුරව. පියා පොලිසියට පවසා ඇත්තේ මෙම දරුවා ඝාතනය කිරීමට පෙළඹුණේ ඔහුද ආබාධිතයෙකු වේ යයි යන බිය නිසා බවයි. එවන විටත් ඔවුන් මුහුණ දී සිටි ආර්ථික දුෂ්කරතා මෙම අපරාධයට හේතු වී ඇති බව පොලිසියට ලබා දී ඇති තොරතුරු අනුව පැහැදිලි වන්නක්. මෙයට පදනම් වෙච්ච යම් යම් සමාජීය ප්‍රශ්න රාශියක් තියෙනවා. යම් කිසි කෙනෙකුට මුදල් නැති වෙන්න පුළුවන්, නැත්නම් ආබාධිත භාවය පිළිබඳ ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවලදී කරන්න ඕනේ දරුවන් මේ ආකාරයට මරා දැමීම නෙමෙයි, ඒවට විසඳුම් සෙවිය යුතු ආයතන තියෙනවා. විශේෂයෙන්ම පොලිස් ළමහා කාන්තා කාර්යාංශ සෑම පොලිස් ස්ථානයක් ආශ්‍රිතවම පිහිටවල තියෙනවා. ඒවැ කාන්තා නිලධාරීන් ඉන්නවා, ඔවුන්ගෙන් පිහිට ලබා ගන්න පුළුවන්. සමාජ සේවා ආයතන තියෙනවා, වෙනත් රාජ්‍ය ආයතන ගණනාවක් තියෙනවා. ඉතින් එහෙම තියෙද්දි දරුවන් මේ ආකාරයට ඝාතනය කිරීමට පෙළඹෙන්නට එපා. වන අලි ජාවාරමක තොරතුරු මහව ඉහළගම ප්‍රදේශයෙන් වාර්තා වනවා. ඒ රැගෙන යාමට සූදානම් කර තිබූ වන අලියෙකු ගල්ගම වනජීවී නිලධාරීන් සොයා ගැනීමත් සමගයි. මහව ඉහළගම ප්‍රදේශයේ ගම්වාසීන්ට අදාළ යොමු තුනට පමණ වන අලියෙකු කෑ ගසන ශබ්දයක් ඇසී තිබෙනවා. ගම්වාසීන් මේ පිළිබඳව ගල්ගම වනජීවී නිලධාරීන්ව දැනුවත් කර තිබෙනවා. ගම්වාසීන් හා වනජීවී නිලධාරීන් අද උදෑසන සිදු කළ සෝදිසියේදී රැහන් වලින් බැඳ දමා තිබූ අවුරුදු 5ක පමණ වන අලි පැටවෙකු සොයා ගැනුණා. ජාවාරම්කරුවන් අලිරංචුවෙන් මෙම පැටවා කොටු කර රැගෙන යාමටයි සැලසුම් කර තිබුණේ. ඇසේ අපි එතන පොඩ්ඩක් රැකලා ඉන්නකොට මිනිස්සු දෙන්නේ කාවා එතෙන්ට. එදෙන් අතේ තුවක්කු දෙකක් තිබුණා සොට්ගන්වාගේ. එදෙන් අපි දැකලා පැනලා දිව්වා, අල්ලගන්න බැරි වුණා. පැය ගණනාවක් යනතෙක් වනජීවී නිලධාරීන්ට අලි පැටවා මුදා ගැනීමට නොහැකි වූයේ රංචුවේ අනික් කලින් පැටවා වටා රැකවල්ලා සිටීම හේතුවෙන්. පැතුනක පමණ මෙහෙයුමකින් පසුව අලි පැටවා නිර්වින්දනය කළේ මෙලෙසින්. පසුව වන අලි පැටවා ඉහළගම කොහොමකඩවල වනයට මුදා හැරුණා. පරිප්පු සඳහා පනවා තිබූ ආනයනික බද්ද අද මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි පහත දමා තිබෙනවා. මුදල් අමාත්‍යාංශය පැවසුවේ පරිප්පු කිලෝග්‍රෑම් එකක් සඳහා රුපියල් 22ක්ව පැවති ආනයනික බද්ද රුපියල් 5ක් දක්වා පහත දමා ඇති බවයි. දැන් තවත් දේශපුවත් කිහිපයක් සමගින් රටවටා හිරෝ. දෛනිකව අපවිත්‍ර වන බේරවැවේ ජලය පවිත්‍රව තබා ගැනීමට විශේෂ වැඩපිළිවෙලක් සකස් කරන්නයි ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. ඒ මෙරට ඉදිවන උසම බහුවිධ සංනිවේදන කුළුණ වන නෙළුම් කුළුණේ ප්‍රගතිය සොයා බැලීම සඳහා අරලිගා මන්දිරයේ අද පැවති සාකච්ඡාවකට එක්වෙමින් දිවයිනට පැමිණ සිටින නේපාල් හමුදාපති ජෙනරාල් ගෞරව බහදුර රණා මහතා යාපනයේ සිදු කළ සංචාරයේදී යාපනයේ ආරක්ෂක සේනා ආඥාපති මේ ජෙනරාල් උදේ පෙරරා මහතා හමු වී සාකච්ඡා පැවැත්තුවා. තලවකැලේ සිට ගම්පොළ වෙළම්බඩ දක්වා බලපත්‍ර නොමැතිව ප්‍රවාහනය කරමින් තිබූ කසල තේ කිලෝග්‍රෑම් 270ක් සමග පුද්ගලයින් දෙදෙනෙකු දෙමළ පොලිසිය මගින් අත්අඩංගුවට ගෙන ඇති අතර ඔවුන් හැටන් මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි.
කල්පිටිය කන්දකුලිය මොනේ සිංහල විද්‍යාලයේ ප්‍රාථමික විද්‍යාලයක් බවට පත් කිරීමට සහ විද්‍යාලයේ ගුරුවරුන් අඩු කිරීමට විරෝධය පළ කරමින් මෞපියන් සහ ප්‍රදේශවාසීන් කන්දකුලිය කොරින්නම් පිටිය මාර්ගය අවහිර කරමින් අද විරෝධතාවක නිරත වූ අතර මේ හේතුවෙන් මාර්ගයේ රථවාහන ධාවනයට පැය 3ක පමණ කාලයක් බාධා පැමිණ තිබුණා. වනජීවි නිලධාරීන්ගෙන් ගම්වැසියන්ට පීඩාවල වෙන බවට චෝදනා කරමින් ගිරිතලේ 190 ප්‍රදේශවාසීන් ගිරිතලේ වනජීවි පුහුණු කේන්ද්‍රයේ ඉදිරිපිට අද උද්ඝෝෂණයක නිරත වුණා. ඉරාකේ බැග්දාඩ් අගනුවර සිදු වූ බෝම්බ පිපිරීම් හතරකින් පුද්ගලයන් 24 දෙනෙකු මිය ගියා. හරිත කලාපය ලෙස සැලකෙන රජයේ අමාත්‍යංශ සහ විදෙස් තානාපති කාර්යාල පිහිටා ඇති ප්‍රදේශයේ බෝම්බ ප්‍රහාරවල ඉලක්කය වේ තිබුණා. ප්‍රහාරවල වගකීම මෙතෙක් කිසිවෙකුත් බාරගෙන නැහැ. ඉරාකේ ජනවාරි මාස පමණක් සිදු වූ පිපිරීම් වලින් පුද්ගලයන් දහසකට වඩා මියගොස් ඇතැයි එරට රජය පවසනවා. දැන් තවත් පුවත් සමගින් ලෝ වටා හිරු. රුසියාවේ කිරොව් නගරයේ අහස දැඩි කළු දුමකින් වැසී ගියේ තෙල් ප්‍රවාහන දුම්රියක් ගිනි ගැනීමෙන්. දුම්රිය පීලිපෙනීමෙන් අනතුරු පෙරලියාමෙන් ගින්න හටගෙන තිබෙනවා. දුම්රියේ තෙල් ප්‍රවාහනට ඇඟි 12ක් ගින්නට හසු ඇතැයි සඳහන්. 300කට වැඩි ගිනි නිවන බටහින් පිරිසක් ගින්න පැතිරියම වැළක්වීම සඳහා දැඩි ප්‍රයත්නයක නිරත වී සිටිනවා. බ්‍රසීලයේ රියෝ ද ජනීරෝ නගරයේ රෝහලකට කඩාවැදුණු අවිගත් පිරිසක් එහි සිටි රෝගීන් සහ කාර්ය මණ්ඩලයේ සතු වටිනා දේ පැහැරගෙන ගොස් තිබෙනවා. එම අවස්ථාවේ රෝහලේ සවි කර තිබූ CCTV කැමරාවල සටහන්ව තිබුණේ මෙලෙසින්. රියෝ පොලිසිය පැවසුවේ අවිගත් කොල්ලකරුවන් 5 දෙනෙක් මෙම කොල්ලයට එක්ව ඇති බවයි. සිදියට සම්බන්ධ කිසිවෙකුත් මෙතෙක් අත්අඩංගුවටගෙන නැහැ. ජපානයේ 65 වන සැප්පොරෝ හිම උත්සවය අද ආරම්භ වුණා. සීත ඍතු ඔලිම්පික් තරගාවලියට දිනකට කලින් ඇරඹුණු හිම උත්සවයේ නිර්මාණ බොහොමයක් ක්‍රීඩාව තේමා කරගෙනමින් සිදු කර තිබීම විශේෂත්වයක්. පසුගිය වසරේදී මිලියන 2.3ක නරඹන්නන් පිරිසක් පැමිණි සැප්පොරෝ හිම උත්සවයට මෙවර හිම සහ අයිස් නිර්මාණ 200කට වඩා ඇතුළත් කර තිබෙනවා. ඉන්දියාව ඕස්ට්‍රේලියාව සහ එංගලන්තයේ එක්වෙච් ජගත් ක්‍රිකට් කවුන්සිලයට ගෙන නව යෝජනා මාලාවට සහය නොදැක්වීමට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය තීරණය කර තිබෙනවා. ක්‍රිකට් ආයතනයට සම්බන්ධ සියලු පාර්ශ්වයන් සමග අද පැවති රැස්වීමකින් අනතුරුව ශ්‍රී ලංකා ක්‍රිකට් සභාපති ජයන්ත ධර්මදාස මහතා මේ බව සඳහන් කළා. ICC නව සංශෝධන පිළිබඳව සාකච්ඡා කිරීම සඳහා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට සම්බන්ධ සියලු පාර්ශ්ව අද සාකච්ඡාවට එක්ුණේ ක්‍රීඩා අමාත්‍යාංශ ශ්‍රවණාගාරයේදී. මේ සඳහා මෙරට ක්‍රිකට් සංගම් බලධාරීන් හිටපු සභාපතිවරු සහ ලේකම්වරු මෙන්ම හිටපු ක්‍රිකට් ක්‍රීඩකයන්ද එක්ව සිටියා. මේ සියලු පාර්ශවකරුවන් මෙහිදී පවස ඇත්තේ යෝජනා හයකින් සමන්විත වූ ICC නව සංශෝධන මාලාවට සහය නොදක්වන ලෙසයි. මේක රටටත් ක්‍රීඩාවටත් බලපාන දෙයක්. විශේෂයෙන්ම ක්‍රීඩකයෝ පරිපාලකයෝ මීට කලින් හිටපු කට්ටිය ලබාගත් දේවල් හුඟක් දේවල් මේකෙන් නැති වෙන්න පුළුවන් කියන විශ්වාසය අපිට තියෙන හින්දා අපි නීති උපදේශුත් අරගෙන මේ සම්බන්ධයෙන් අදහස් ඉදිරිපත් කිරීමට සියලුම සමාජිකයන් අපිට අවස්ථාව ලබා දුන්නා. ඒක එකයි අද අපු ඔක්කොමත් එකම තීරණී හිටියේ මේක සම්පූර්ණයෙන් විරුද්ධ වෙන්න කියලා. ඉතින් අපිට මේ ශක්තිය ලැබිලා තියෙනවා. දැන් ඒක අඩුම ටෙස් ඉනිම සංඛ්‍යාවකින් ලකුණු 11,000 සීමාව පසු කළ ක්‍රීඩකයා බවට පත්වන්නට කුමාර සංගකාර අද සමත් වුණා. ඒ බංගලාදේශය සමග චිතගොන්හිදී පැවැත්වෙන දෙවන ටෙස් ක්‍රිකට් තරගයේදී. අද දෙවන දිනේට තරගය ආරම්භ කරන විට ශ්‍රී ලංකාව පළමුවෙනිමට කඩුලු 5ක් දැවී ලකුණු 314ක් රැස් කරගෙන සිටියා. කුමාර සංගකාර අද දිනේදී ක්‍රිකට් වාර්තා පොත් අලුත් කිරීම ආරම්භ කළේ සිය ද්විත්ව ශතකයේ වාර්තා කිරීමත් සමගයි. මේ ද්විත්ව ශතකයත් සමග ඔහු ලෝ වැඩිම ද්විත්ව ශතකලාභීන්ගේ ලයිස්තුවේ දෙවන ස්ථානයේ බ්‍රයන් ලාරා සමගින් සමතැන් ගන්නට සමත් වුණා. ඔවුන් දෙදෙනා ද්විත්ව ශතක 9 බැගින් වාර්තා කරගෙන තිබෙනවා. සංගකාරට වඩා ටෙස්ට් ද්විත්ව ශතක සංඛ්‍යාවක් වාර්තා කර ඇත්තේ එදා මෙදා තුර ලෝ බිහි වූ විශිෂ්ටතම පිතිකරු ලෙස සැලකෙන ශ්‍රීමත් ඩොනල්ඩ් බ්‍රැඩ්මන් පමණයි. අටවන කඩුල්ල සඳහා සංගක්කාර සමගින් පිටියේ වූ අජන්ත මෙන්ඩිස් ලකුණු 101 සමනතාවක් ගොඩනැගුවා. අජන්ත ලකුණු 47ක් ලබා ගත්තා. අවසන් පිතිකරුවන් කිහිප දෙනා සමග අගනා සමනතාවන් ගොඩනගමින් සංගක්කාර අද සිය ටෙස්ට් තරඟ දිවියේ පළමු ත්‍රිත්ව ශතකයේ වාර්තා කළා. සංගක්කාරයේ අතරතුර ටෙස්ට් ලකුණු 11,000 සීමාව පසු කරන්නටද සමත් වුණා. ඔහු ඉතිහාසයට එක්වන්නේ අඩු මිනිම සංඛ්‍යාවකින් මෙම කඩේම පසු කළ පිතිකරුවා ලෙසින්.
සංඝකාර ලකුණු 11000 කඩේම පසු කළේ තම 208 වන ටෙස්ට් ඉනිමේදී. මීට පෙර මේ වාර්තාවට හිමිකම් කිව්ව බටහිර ඉන්දියා කොදු ක්‍රීඩක බ්‍රයන් ලාරා ඒ සඳහා ඉනිම 213ක් වැය කර තිබුණා. ශ්‍රී ලංකා ඉනිමේ අවසන් කඩුල ලෙස දැවී යන විට සංඝකාර රැස් කරගෙන සිටි ලකුණු සංඛ්‍යාව 319ක්. ඔහුගේ ඉනිම 4 පාර 32 කින් සහ 6 පාර 8 කින් වර්ණවත් වුණා. ශ්‍රී ලංකාව පළමු ඉනිමට සියලන්ද වේදස් කර ලකුණු සංඛ්‍යාව 587ක්. පොන්දේමේදී සකිබ් අල් හසන් කඩුලු 5ක් දවා ගත්තා. පිළිතුරු ඉනිම ආරම්භ කළ බංග්ලාදේශය අද දිනේට තරගයේ නතර කරන විට එක් කඩුල්ලක් දැවී රැස් කරගෙන සිටි ලකුණු සංඛ්‍යාව 86ක්. මේ අනුව බංග්ලාදේශය තවත් කඩුලු 9ක් අත තිබ ශ්‍රී ලංකා පළමු ඉනිමට වඩා ලකුණු 501ක් පිටුපසින් සිටිනවා. අපි දැන් සූදානම් තවත් ක්‍රීඩාපත් කිහිපයක තොරතුරු ඔබ වෙත ගෙනෙන්නට. එංගලන්ත ක්‍රිකට් අකඩමි කාන්තා කණ්ඩායම සමග පැවති දෙවන පන්දුවර විශ්ව ක්‍රිකට් තරගයේ කඩුලු 5කින් ජය ගන්නට ශ්‍රී ලංකා ක්‍රිකට් සභාපතිගේ කාන්තා කණ්ඩායම අද සමත් වුණා. කොළඹ NCC ක්‍රීඩාංගණයේ පැවති මෙම තරගයේ පළමුවෙන් පන්දුවර පහර දුන් එංගලන්ත ක්‍රීඩිකාවන් නියමිත පන්දුවර 23 කඩුලු 6ක් දැවී රැස් කළ ලකුණු සංඛ්‍යාව 124ක්. ටැමි බියුමන් ලකුණු 52ක් ලබා ගත්තා. ඇලෙක්ස් මැක්ඩොනල්ඩ් ලකුණු 22යි. පොන්දේමේදී ඒශානි කෞශල්‍ය සහ ඉනෝකා රණවීර කඩුලු 2 බැගින් දවා ගත්තා. පිළිතුරු නිම ක්‍රීඩා කළ ශ්‍රී ලංකා ක්‍රිකට් සභාපතිගේ කාන්තා කණ්ඩායම පන්දුවර 17යි පන්දු 2ක් තුල කඩුලු 5ක් පමණක් දැවී ලකුණු 126ක් ලබාගෙන තරගය ජය ගත්තා. යශෝදා මෙන්ඩිස් ලකුණු 58ක් රැස් කළේ 4 පාර 7ක් සහ 6 පාර 2කින්. හසිනි පෙරේරා ලකුණු 23යි. පන්දුවේමේදී ජෝර්ජියා හෙනසී කඩුලු 2ක් දවා ගත්තා. එංගලන්ත සුපිරි පිතිකරු කෙවින් පීටර්සන් ජාත්‍යන්තර ක්‍රිකට් පිටියට සමුදීමට තීරණය කර තිබෙනවා. ඒලෙමෙන කොදෙව් තරඟ සංචාරයට සහ පන්දුවර 20 ලෝක කුසලන සංචිතයට ඔහු එක් කරන ගැනීමට එංගලන්ත ක්‍රිකට් බලධාරීන් තීරණය කිරීමත් සමගයි. පීටර්සන් සහ එංගලන්ත කණ්ඩායමේ ක්‍රීඩකයන් මෙන්ම බලධාරීන් අතරද පසුගිය කාලයේ පුරා විවිධ ගැටුම්කාරී තත්ත්වයන් මතු වුණා. එමෙන්ම ක්‍රිකට් විචාරකයන් පීටර්සන්ගේ ටෙස්ට් තරඟ අනාගතය පිළිබඳව සැකපල කිරීම ආරම්භ කළේ පසුගිය කාලයේ පුරා ඔහු ටෙස්ට් තරඟවලදී දැක්ක දුර්වල තරඟ රටාව හේතුවෙන්. එංගලන්ත ක්‍රිකට් පාලක මණ්ඩලය පීටර්සන් කණ්ඩායමට එක් නොකිරීමේ තීරණය දරුම් දුන්නේ නවක ක්‍රීඩකයන් සමගින් නව ගමනක් යාමට එංගලන්ත ක්‍රිකට් කණ්ඩායමට කාලය එළඹ ඇති බවද පවසමින්. පීටර්සන් ටෙස්ට් තරඟ 164කදී ලකුණු 8181ක් සහ එක් දින තරඟ 136කදී ලකුණු 4440ක් රැස් කරගෙන තිබෙනවා.